රිවිව් කරමු Baseus 3-axis smartphone gimbal එක. හරි ඉතින් මෙන්න මේ තියෙන gimbal එක මම දරාස් එකෙන් තමයි ඕඩර් කරේ. දවස් 10ක කාලයක් ඇතුළත මට මේක ඩෙලිවර් වුණා. ඉතින් අපි දැන් මේක ඕපන් කරගමු. ඉතින් මේ තියෙන්නේ අපේ box එක. බෙන්න මේ තියෙන Baseus කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම මේ gimbal එක ගත්තේ. ඊට පස්සේ තියෙනවා handheld gimbal stabilizer control smartphone කියලා. ඉතින් box එකේ size වල ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 3-axis smartphone gimbal කියලා. ඒ වගේම smart app expansion, ඒ වගේම gimbal rocking bar. ඊට පස්සේ අනිත් side එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Hitchcockian zooming, 320 wide angle panoramic shooting, ඒ වගේම smart follow recording කියන features ටික. හරි ඉතින් මෙන්න මේ විදිහේ ගොඩක් හොඳ පැකේජිං එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් box එකේ වෙන මොකුත් නැහැ. ඉතින් මෙතනදී paper works ටිකක් තියෙනවා. ආගේ device එකේ manual, user manual එක, warranty card එකේ වගේම තව stickers කීපයක් මේගොල්ලෝ දීලා තියෙනවා gimbal එකේ paste කරගන්න. අපි මේ ටිකත් පැත්තකින් තියාගමු. හරි ඉතින් දැන් මෙන්න මේ විදිහේ පෙට්ටියක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් මේක ඕපන් කරලා බලමු. ඊට පස්සේ මෙතන පුංචි black box එකක් වගේ තියෙනවා. ඊට පස්සේ මේක ඕපන් කරාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මේකේ charging cable එක, මේකේ battery එකක් තියෙනවා මේ gimbal එකටම ආව. ඉතින් මේ තියෙන එකේ charging cable එක. ඊට පස්සේ අපිට තව හම්බ වෙනවා මේකේ තරාදිය. ෆෝන් එක දාලා ඊට පස්සේ ඒක හැන්ඩල් කරද්දි මේකට තරාදියක් වගේ එකක් ඕන වෙනවා. අන්න ඒක තමයි මේ තියෙන්නේ. ඒක අපිට මෙතනින් අලෝ ගන්න පුළුවන්. හරි. ඉතින් අපි මේ දෙකත් පැත්තකින් මේ විදිහට තියාගෙන අපි බලමු මේ gimbal එක අරගෙන. ඉතින් පොඩ්ඩක් විතර බරයි මේක. මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී zoom කරන්න වගේම tilt එක adjust කරන්න wheel එකක් තියෙනවා. ඒ වගේම මෙතන පොන්චි button එකක් තියෙනවා mode switch වෙන්න. ඉතින් මෙතන තමයි micro USB charging port එක. මෙතන joystick එක තියෙනවා gimbal එක remotely access කරන්න. ඒ වගේම power button එකයි mode button එකයි එකටමයි දීලා තියෙන්නේ. එහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් record button එක. ඒ වගේම mode එක switch කරාම මේකේ light indicator එක හා battery percentage එකේ light indicator එකත් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් දැන් අපි බලමු මේ gimbal එක control කරන්න ඔයාගේ phone එකට අවශ්‍ය වෙන app එක install කරගන්න හැටි. ඉතින් මේ තියෙන්නේ මම දුවගෙන යන වීඩියෝ එකක්. ඉතින් ඔයාලට පේනවාද ගොඩක්ම ස්මූත් වීඩියෝ එක. හරි ඉතින් මේ gimbal එක control කරන්න අවශ්‍ය application එක download කරගන්න ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා search කරන්න Baseus control app කියලා. මම link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 60 MB file size එකක් තියෙන Baseus control app එක. ඉතින් මෙන්න මේ විදිහේ logo එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඒක ඉන්ස්ටෝල් වුණා. ඉතින් මම දැන් මෙතන ඕපන් දෙන්න. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි loading screen එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම අහනවා allow Baseus control to take pictures ඒ වගේම record videos record කරන්න ඔයා allow දෙන්න ඕනේ එතන. ඒ වගේම location එක access කරන්න allow only while using the app කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ record audio allow. හරි මේ විදිහට තමයි app එකේ interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Baseus ලගේ gimbal types දෙකක් තියෙනවා. එකක් තමයි Baseus BC02 කියන මෙන්න මේ type එකේ gimbal එක. අනිත් එක තමයි Baseus BC01 කියන gimbal එක. මේක තමයි අපිට receive වෙලා තියෙන්නේ. මම order කරේත් මේක. හරි ඉතින් මේ දෙක තියෙන්නේ device කියන tab එකේ. ඉතින් gallery කියන tab එකට ගියොත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයා ගන්න photos videos හැම එකම මෙන්න මේ all tab එකේ. videos විතරක් බලන්න ඕන නම් videos tab එකට යන්න පුළුවන්. photos විතරක් බලන්න ඕන නම් photos tab එකට යන්න පුළුවන්. හරි ඊට පස්සේ more කියන tab එකට ගියොත්
ඔයාලට ඒගොල්ලෝව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ෆීඩ්බැක් දෙන්න පුළුවන්. ඒ වගේම යූසර් ඇග්‍රීමන්ට්, ප්‍රයිවසි පොලිසි, ඇප් වර්ෂන් වගේ දේවල් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. හරි. ඉතින් අපි දැන් බලමු මෙන්න මේ Baseus BC01 කියන gimbal එක අපේ ෆෝන් එකට Bluetooth හරහා කනෙක්ට් කරගෙන gimbal එක ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්නේ කොහොමද කියලා. ඉතින් බොක්ස් එකේ අපිට හම්බුණ මෙන්න මේ පොඩි තරාදිය වගේ එක ඔයා ඒක පිටිපස්සේ තියෙන ස්ටිකර් එකක් ඒක ගලවලා මෙතෙන්ට තමයි ෆික්ස් කරගන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට gimbal එකයි ෆෝන් එකයි බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් Baseus control app එක ෆෝන් එකට දාගත්තට පස්සේ ඔයා gimbal එක අරගෙන මෙන්න මෙතන තියෙනවා ෆෝන් හෝල්ඩ් එකක් වගේ. ඒක පොඩ්ඩක් මෙන්න මේ විදිහට එක්ස්පෑන්ඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා ෆෝන් එක ඒක ඇතුළට දාලා තද කරගන්න ඕනේ. තද කරගත්තට පස්සේ ඔයාලට දැන් මෙතන පේන ඇති පොඩි ලොක් එකක් වගේ තියෙනවා මෙන්න මෙතන. ඒක පොඩ්ඩක් එළියට ඇද්දම ඒක අන්ලොක් වෙනවා. හරි. ඉතින් gimbal එක එතකොට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේන ඇති power button එක මෙතන. මේක ඔයා තප්පර 3ක් ප්‍රෙස් කරගෙන ඉන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා ඇති gimbal එක on වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පිටිපස්සේ බටන් එකෙන් දෙපාරක් ප්‍රෙස් කරාම gimbal එක initial state එකට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මෙතන joystick එකෙන් ඔයාලට මේක remotely control කරගන්න පුළුවන් වෙනවා. හරි. ඉතින් ඔයාලට ෆෝන් එක on කරලා ඔයාලට පුළුවන් Baseus control app එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයා අරගෙන තියෙන gimbal එක තෝරගෙන ඔයාලට පුළුවන් මෙතන enter press කරන්න. හරි. ඉතින් ඊට පස්සේ මුලින්ම එනවා මෙතන device එකේ name එක. ඊට පස්සේ මෙතන connect කරන්න ඕන එක. ඊට පස්සේ calibration කියලා තියෙනවා. ඉතින් මේක click කරාම gimbal එක sleeping mode එකට වැටෙනවා. ඊට පස්සේ තප්පර 15ක වගේ කාලයක් ඉඳලා ඔයා මේක ආයෙත් power on කරගන්න ඕනේ. ඉතින් මම දැන් gimbal එක on කරගත්තා. ඊට පස්සේ ඉතින් මේ app එකේ ඔයාලට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. object tracking, ඒ වගේම face tracking සහ ISO වෙනස් කරන ඒවා, ඒ වගේම පැනරෝමා, ඒ වගේම තව ගොඩක් දේවල් මේ app එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම කැමරා එක ඔයාලට මාරු කරගන්නත් පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයා කැමරා එක මාරු කරාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. එතකොටත් ගොඩක්ම ස්මූත් අවුට්පුට් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන modes දෙකක් තියෙනවා, වීඩියෝ සහ ෆොටෝ කියලා. ඉතින් මේ දෙකේ වෙනම වෙනම effects තියෙනවා. ෆොටෝ එකට ගියොත් පැනරෝමා, ඒ වගේම ගොඩක් තව තියෙනවා. ඒ වගේම වීඩියෝ වලට ගියොත් hyper lapse, time lapse, slow motion වගේ වීඩියෝ effects ගොඩක් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා මේ gimbal එක ෆෝන් එකට Bluetooth connect කරලා ඉතින් මෙන්න මේ gimbal එකේ තියෙන record button එක press කරොත් ඔයාලට පේනවා ඇති ෆෝන් එකෙන් මේක record වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාලට මේ gimbal එකේ තියෙන modes අතර මාරු වෙන්න නම් ඔයාලට පුළුවන් මෙන්න මේ power button එක press කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙතන blue light එකක් තියෙනවා. ඉතින් ඒ තියෙන්නේ semi follow mode එක. ඉතින් මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකෙදි වෙන්නේ tilt axis එකයි roll axis එකයි lock වෙනවා. අනිත් pan axis එක විතරයි මෙතන move වෙන්නේ. හරි. ඊට පස්සේ තවත් සැරයක් press කරාම මෙතන දැන් කොළ පාට light එකක් තමයි තියෙන්නේ. ඒක තමයි full follow mode එක. ඉතින් මෙතනදී roll axis එක විතරයි lock වෙන්නේ. අනිත් axis දෙකම වැඩ කරනවා. ඊට පස්සේ මේ පිටිපස්සේ button එක hold කරගෙනවා මේක operate කරාම ඒක තමයි lock mode එක. ඉතින් මෙතනදී හැම mode එකක්ම lock වෙලා තමයි තියෙන්නේ. ඔයාලට ස්මූත් විඩියෝ ෆුටේජ් එකක් ගන්න පුළුවන් ෆෝන් එක එකම තැන තියාගෙන. ඊට පස්සේ ඒ බටන් එක ප්‍රෙස් කරගෙන ඉඳලා ඒක අත්හැරියම ඔයාලට මේක ඉනිෂියල් ස්ටේට් එකට ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ පිටිපස්සේ තියෙන බටන් එක තමයි ට්‍රිගර් බටන් කියන්නේ. ඉතින් ඒක දෙපාරක් ප්‍රෙස් කරාමත් ඔයාලට මේක ඉනිෂියල් ස්ටේට් එකට ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන පැත්තෙන් wheel එකක් වගේ තියෙනවා. ඉතින් මේක ඔයා Bluetooth වලට connect කරලා ෆෝන් එකට connect කරලා මේක rotate කරාම මේක zoom වෙනවා. ඊට පස්සේ මේක එකපාරක් press කරලා මේක roll කරාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ තියෙන roll axis එක angle එක ඔයාලට adjust කරගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි මේ gimbal එකේ specifications ගැන කතා කරමු. ඉතින් මේ gimbal එකේ බර ග්‍රෑම් 500ක් විතර වෙනවා. ඒ වගේම මේකට දාන්න පුළුවන් ෆෝන් එකේ බර ග්‍රෑම් 250ට වඩා අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඒ දාන ෆෝන් එකේ width එක මිලිමීටර් 92ට වඩාත් අඩු වෙන්න ඕනේ.
ඉතින් මේ gimbal එකෙන් වීඩියෝ එකක් ෂූට් කරද්දී ඒ වීඩියෝ අවුට්පුට් එක ගොඩක්ම ස්මූත් විදිහට තියන්න මෙතන ඇක්සිස් තුනක් තියෙනවා. ටිල්ට් ඇක්සිස් එක, රෝල් ඇක්සිස් එක හා පෑන් ඇක්සිස් එක. ඉතින් මේ gimbal එක ඔයා charge කරන්න ඕනේ පැය 2කමාරක් විතරයි. ඊට පස්සේ ඔයාට පැය 12ක් යනකම් මේක ඔපරේට් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ තියෙන්නේ 2200 mAh බැටරි එකක්. පිටිපස්සේ තියෙන micro USB port එකෙන් තමයි මේක charge කරන්න තියෙන්නේ. ඉතින් motion tracking feature එක මේ gimbal එකේ include වෙනවා. ඉතින් face tracking, object tracking වගේ features භාවිතා කරලා ඔයාලට ගොඩක්ම smooth video output එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ face tracking කියන option එක. ඉතින් මොකක් හරි face එකක් පැත්තට move වෙද්දී ඒ motion එක track කරගෙන වගේ gimbal එක move වෙන එකට තමයි මේ face tracking කියන option එකේදී වෙන්නේ. ඉතින් මේකට හරිනම් auto pilot mode එක කියලා කියන්න පුළුවන්. මොකද automatically මේ motion එක track කරන නිසා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ object tracking කියන feature එක. ඉතින් ඊට පස්සේ ඒක select කරලා ඔයාලට මේ විදිහට object එක highlight කරන්න පුළුවන්. ඊට පස්සේ gimbal එක කොහෙට move කරත් ඒ object එකේ motion එක track කරගෙන gimbal එකත් move වෙනවා. ඉතින් මේකටත් auto pilot mode එක කියලා nickname එකක් දාන්න පුළුවන්. මොකද automatically motion එක track කරගෙන gimbal එක object එක highlight කරනවා වීඩියෝ එකේ. ඉතින් ඔයාලා මොකක්ද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? පහලින් කමෙන්ට් එකක් දාන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.